Hi friends, welcome to Postcard Memories. මේ අපේ තායිලන්ඩ් ටුවර් එකේ දෙවැනි වීඩියෝ එක. පළවෙනි දවසේ අපි ඉස්සෙල්ලම ගියේ ඩ්‍රීම් වර්ල්ඩ් එකට. තායිලන්ඩ් යන ගොඩක් අය යන්න කැමතිම තැනක් තමයි මේ ඩ්‍රීම් වර්ල්ඩ් එක. අපි එද්දිම ටිකට් බුක් කරගෙන ආව නිසා ඩිස්කවුන්ට් එකක් එක්කම මේකේ සේරම ඇක්ටිවිටීස් කරන්න පැකේජ් එක දාගෙන එන්න පුළුවන් වුණා. මේකේ එන්ට්‍රන්ස් එක ගොඩක් ලස්සනයි. ඇවිදින්න තැනුත් ගොඩක් තියෙනවා. අපි බලමු මේ තැන්. ඩ්‍රීම් වර්ල්ඩ් එක සෝන්ස් කීපයකට බෙදලා තියෙනවා. Adventure land, fantasy land, dream garden, snow town සහ හෝන්ටඩ් මෑන්ෂන් තමයි මේ සෝන්ස් ටික. ඒ වගේම එක එක වෙලාවල් මෙයාලා තියලා තියෙනවා සමහර ෂෝස් පෙන්නන්න. මේ ෂෝස් තමයි Hollywood action show, Colours of the World Parade, Animal show, Snow Town show and Magic show. ඉතින් මේකෙන් අපිට බලන්න පුළුවන් වුණේ මැජික් ෂෝ එක. මේ තියෙන ඩ්‍රීම් වර්ල්ඩ් එකේ හරිකේන් එක. ඔහොම ස්ලෝ එකේ ගියාට මේක කෙලින්ම 360 විදිහටම කැරකෙනවා. එතකොට නම් බය හිතෙනවා හොඳටම. තායිලන්ඩ් කියන්නේ ට්‍රොපිකල් කන්ට්‍රි එකක්. අපි ගිය දවස්වලත් ගොඩක් රස්නේ. ඔයාලට ඒ සද්දයක් ඇහෙනවා නම් ඒ මේ ගාඩන් එක වටේටම ෆික්ස් කරලා තියෙන ෆෑන්ස් වල සද්දේ. ඒවට වෝටර් මැෂින් එකකුත් සෙට් කරලා තියෙන්නේ. මේක හින්දා ෆෑන්ස් වලින් එන්නේ වතුරත් එක්ක හරිම කූල් හුළඟක්. ඩ්‍රීම් වර්ල්ඩ් එකේ විතරක් නෙමෙයි, අපි ගිය හැම තැනකම වගේ මේ සිස්ටම් එක අපි දැක්කා. ඩ්‍රීම් වර්ල්ඩ් එකත් එන්ජොයි කරන්න ආයි ආයි එන්න හිතෙන ලස්සනම තැනක්. ඉතින් පැය ගාණක් ගියත් කිසිම මහන්සියක් අපිට නම් දැනුනේ නෑ. ඉතින් මේ වගේ තායිලන්තයේ තවත් ලස්සන තැන් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න පෝස්ට් කාඩ් මෙමරීස් සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයෙ හම්බ වෙමු.